ආයුබෝවන් ඔබට සුබ දවසක් වේවා. 2020 ජනවාරි මස 17 වෙනිදා සිට ජනවාරි මස 23 වෙනිදා දක්වා සතියේ ලග්න පලාපල ඔබගේ ලග්නයට කොහොමද දිනපතාම ලග්න පලාපල දෙන ගැනීම සඳහා අපගේ YouTube channel එක subscribe කරන්න අප දාන ලග්න පලාපල එසලින් ඔබේ ළඟටම ගෙනවා ගැනීම සඳහා සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න. මේෂ ලග්නයේ නුපන්න ඔබට මේ සතිය ධනසේ ආබාධයක් ඇති කරවිය හැකි ග්‍රහගෝචරයක් තමයි ක්‍රියාත්මක වන්නේ. අවිවේකී බව මගහැරී යමින් සතිය ආරම්භ වන මේෂ ලග්නයේ හිමියෝබගේ සඳුග්‍රහය 6-7-8-9 යන භාවස්ථාන මතින් ගමන් කරනු ලබනවා. විශේෂ සැලසුම් කිහිපයකට අත ගැසීමට අවස්ථාව උදා කරවන කාලයක්. එහෙත් පවුලේ මත ගැටුමක් දුරදිග යා හැකි ඇන්දමේ කරුණු කිහිපයක්ම සිදුවේවි. සහෝදර මත ගැටුමක් දුරදිග යා හැකි බවක් තමයි පෙන්නුම් කරන්නේ. යටපත් වූ ධනහිසේ අමාරුවක් නැවත මතු කරවිය හැකි කාල සීමාවක් ඉදිරියට පෙන්නුම් කරනවා. රැකියාවේ කටයුතු සම්බන්ධ සුබදායක පුවත් අසන්න ලැබේවි. දරුවන්ගේ කටයුත්තක් හේතුවෙන් කාලය ශ්‍රමයත් වැය කිරීමට සිදුවන්නා වූ බවක් තමයි පෙන්නුම් කරන්නේ. නිතර නිවසට යන එන අය පිළිබඳව කල්පනාකාරී විය යුතු බවක් තමයි පෙන්නුම් කරන්නේ. ගුප්ත කටයුතු වලින් පිහිට පතන්නා වූ කාලයක් විදිහට මෙම කාලය පෙන්නුම් කරනවා. මේ සතියේදී ඔබගේ ජයවර්ණයේ ලා නිල් පැහැද ජයංක අංක 5ද සුබ දවස බ්‍රහස්පතින්දා ලෙස දැක්වීම හැකියාව පවතිනවා. එවගේ මේ සතිය ඔබගේ අය 7ක් ලෙසත් වැය 5ක් ලෙසත් පෙන්නුම් කරනවා. වෘෂභ ලග්නයේ නුපන්න ඔබට මේ සතිය ලොතරැයි ජයග්‍රහණය හිමි කරවන්නා වූ ආකාරයක් තමයි පෙන්නුම් කරන්නේ. අතමිට සරුවත් වක්කීම් බහුල කරමින් සතිය ආරම්භ වන වෘෂභ ලග්න හිමි ඔබගේ සඳුග්‍රහය 5-6-7-8 වෙන්න මතින් ගමන් කරනු ලබන සතියක්. නීති ගැටලුවකට මැදිවීමට ඉඩකඩ ඇති බවක් තමයි පෙන්නුම් කරන්නේ. එදිනදා කටයුතු වලදී කල්පනාකාරී වීම වැදගත් වෙනවා. විහිස ඇති ගමන් වෙනුවෙන් කටයුතු සූදානම් වන කාලයක්. නිතර පවුලේ අයගේ දුරස්ව කටයුතු කිරීමට සිදුවන අන්දමේ කටයුතු කිහිපයක්ම සැලසේවි. අදිසි ලොතරැයි ජයග්‍රහණයකට හිමිකම් ඇති කාලයක් බැවින් ඒ පිළිබඳව අවධානයෙන් කටයුතු කරනවා නම් තමයි වඩා සුදුසු වෙන්නේ. විදේශගත ඌවකුගේ උපකාරයක් හිමිවන කාලයක් බව පෙන්නුම් කරනවා. පවුලේ කෙනෙකුගේ අසනීපයක් වෙනුවෙන් මෙහෙසීම් වැඩි කරවාවි. මේ සතිය ඔබගේ ජයවර්ණයේ කොළ පැහැදි ජයංක අංක 6ද සුබ දවස බ්‍රහස්පතින්දා ලෙස දැක්වීම හැකියාව පවතිනවා. ඒ වගේම මේ සතිය ඔබගේ අය 8ක් ලෙසත් මෙය 5ක් ලෙසත් පෙන්නුම් කරනවා. මිතුන ලග්නයේ නුපන්න ඔබට මේ සතිය තැන්පත් ධනය වැයවීමක් පෙන්නුම් කරන්නා වූ සතියක්. වෙනදාට වඩා අතමිට මුදල් වැයවන අන්දමේ කටයුතු කිහිපයක් සැලසෙමින් සතිය ආරම්භ වන මිතුන ලග්න හිමියෝබගේ සඳුග්‍රහය 4-5-6-7 වෙන්න මතින් ගමන් කරනු ලබන්නා වූ ආකාරයක් තමයි පෙන්නුම් කරන්නේ. රැකියා ස්ථානයේ සම්බන්ධ ඇති වී තිබූ ගැටලුකාරී බව මැගහැරී යන්නා වූ කාලයක්. එහෙත් තැන තැන ඇවිදිලි වැඩි කරන අන්දමේ කටයුතු කිහිපයක්ම ගෙන දේවි. නොසිතූ ලෙස තැන්පත් ධනය වැයවීමක් සිදු කරන ආකාරයක් තමයි පෙන්නුම් කරන්නේ. නිතර වයසින් වැඩි අය සමග ඇසුරට අවස්ථාව සැලසේවි. යටපත් වූ සෙම් අමාරුවක් නැවත මතු කරවීමට ඉඩකඩ ඇති බවක් පෙන්නුම් කරනවා. ඒ පිළිබඳ සැලකිල්ලෙන් යුතු කටයුතු කරන්න. පවුලට අලු සමාජිකයෙක් එක් විය හැකි කාලයක් විදිහටත් මෙම කාල සීමාව පෙන්නුම් කරනවා. මෙම කාලයේදී ඔබගේ ජයවර්ණයේ දම්පැහැද ජයංකයක් 6ද සුබ දවස් සිකුරාදා ලෙස දැක්වීමේ හැකියාව පවතිනවා. ඒ වගේම මේ සතිය ඔබගේ අය 6ක් ලෙසත් වැය 5ක් ලෙසත් පෙන්නුම් කරනවා. කටක ලග්නයේ නුපන්න ඔබට මේ සතිය ණය ගනුදෙනුකෙන් නිදහස් වීමට අවස්ථාව උදාවන්නා වූ ආකාරයක් තමයි පෙන්නුම් කරන්නේ. වකීම් බහුල කරමින් සතිය ආරම්භ වන කටක ලග්න හිමි ඔබගේ සඳුග්‍රහය 3-4-5-6 යන භාවස්ථාන මතින් ගමන් කරනු ලබනවා. යනේන ගමන් පිළිමද විමසිලිමත්ව කටයුතු කළ යුතු කාලයක්. පවුලේ වැඩිමහල් දරුවෙකු නිසා මානසික පීඩා ගෙන දීමට හැකියාව පවතිනා වූ කාල සීමාවක ඉදරත් පෙන්නුම් කරනවා. විදේශගත ඥාතියෙකුගේ පැමිණීමකට ඉඩකඩ පවතිනා වූ කාලයක් විදිහට පෙන්නුම් කරනවා. විශේෂ ගනුදෙනුවකට අත ගැසීමට මඟ සැලසේවි. නිතර පදිංචි ස්ථානයෙන් පිටත වාසය කරනු ලබන්නා වූ කාල සීමාවක ඉදිරියට පෙන්නුම් කරනවා. පවුලේ කෙනෙකු පිළිබඳ සිත් කලකිරීමක් සිදු හැකි කාල සීමාවක්. කල්ගත වූ ණය මුදලකින් නිදහස් වීමට මඟ සැලසේවි. සති අන්තයේ තමා සතු දෙයක් නැතිවීමට ඉඩකඩ ඇති බැවින් කල්පනාකාරීව කටයුතු කළ යුතු ආකාරයක් තමයි පෙන්නුම් කරන්නේ. මේ සතියවලදී ඔබගේ ජය වර්ණය ලා නිල් පැහැද ජයංක අංක 3ද සුබ දවස සිකුරාදා ලෙස දැක්වීමේ හැකියාව පවතිනවා. ඒ වගේම මේ සතිය ඔබගේ අය 6ක් ලෙසත් වැය 4ක් ලෙසත් පෙන්නුම් කරනවා. සිංහ ලග්නයේ නුපන්න ඔබට මේ සතිය අලුත් ව්‍යාපාරයක් ආරම්භ කිරීමට හැකියාව උදාවන්නා වූ කාල සීමාවක ඉදිරියට පෙන්නුම් කරන්නේ. අමතර ගමන් බිම බහුල කරමින් සතිය ආරම්භ වන සිංහ ලග්න හිමි ඔබගේ සඳුග්‍රහය 2-3-4-5 යන භාවස්ථාන මතින් ගමන් කරනු ලබනවා. රැකියා ස්ථානයේ සිදුවන අවිවේකී බව හේතුවෙන් කටයුතු කිහිපයක් විනාශ කිරීමට ඔබට සිදු වේවි. එමෙන්ම පවුලේ වැඩිමහල් සහෝදරයෙකු සමග සිදුවන බහිම්බස් වීමක් දුරදිග යාමට ඉඩකඩ ඇති බවක් තමයි පෙන්නුම් කරන්නේ. යටපත් වූ සෙම් අමාරුවක් නැවත මතුවීමෙන් පීඩා ගෙන දීමට හැකියාව පවතින ග්‍රහගෝචරයක් තමයි ක්‍රියාත්මක වන්නේ. එම නිසා නිසි වෛද්‍ය ප්‍රතිකාර ලබා ගන්න. අලුත් ව්‍යාපාර කටයුත්තකට අත ගැසීමට අවස්ථාව උදා වේවි.
දරුවෙක්ගේ නොසන්සුන් කාර්යයේ ගති පැවැතුම් තමාට අවශ්‍ය දායක තත්ත්වයක් ඇති කරවාවි. පවුලේ ඉදිරි සැලසුමක් වෙනුවෙන් විහිසීම් ඇති කරවන්නා වූ කාල සීමාවක ඉඳලා පෙන්눔 කරනවා. මේ සදේවගේ ජයවර්ණයේ තැඹිලි පැහැදි ජයංක අංක 7ද සුබ දවස බ්‍රහස්පතින්දා ලෙස දැක්වීමේ හැකියාව පවතිනවා. ඒ වගේම මේ සදේවගේ අය 7ක් ලෙසත් වැය 5ක් ලෙසත් පෙන්눔 කරනවා. කන්‍යා ලග්නයෙන් උපන් ඔබට මේ සතිය දේපල හිමිකමක් ඇති කරවන්නා වූ කාල සීමාවක ඉදිරිය තමයි පෙන්눔 කරන්නේ. අවිවේකී බව මැගහැරියමින් සතිය ආරම්භ වන කන්‍යා ලග්න හිමි ඔබගේ සඳුග්‍රහය 1 2 3 4 යන භාවස්ථාන මතින් ගමන් කරන ලබනවා. පවුලේ සතුරට සාම දාණයට කටයුතු සැලසෙන අතර අඹුසැමි සිත් නොහදකමක් මගහැරී යන බවක් තමයි පෙන්눔 කරන්නේ. මෙතෙක් බාධා ගෙන දෙමින් පැවති දේපල හිමිකමක් පිළිබඳ බලාපොරොත්තු ඉටු කර ගැනීමට හැකියාව උදා වේවි. අසල් වැසියෙකු නිසා පැවති අවහිරතා ගිහිපැන් මගහැරී යන්නා වූ කාලයක් නිවස් සැලසුම් වෙනුවෙන් අත ගැසීමට මග සැලසෙන කාලයක් විදිහට පෙන්눔 කරනවා. සතියේ මැද කාලයේදී හදිසියේ හටගන්න අජීර්ණ ආබාධයකට ප්‍රතිකාර ලබා ගැනීමට ඔබට සිදු වේවි. දුර ගමන් පිළිමය සැලකිලිමත් විය යුතු කාලයක් විදිහට පෙන්눔 කරන්නේ. පෙරපින් මතුවන අන්දමේ කටයුතු කිහිපයක් සිදු වීමට ඉඩකඩ පවතිනවා. গুপ্ত කටයුතු වලින් පිහිට පතන්නා වූ කාලයක් විදිහට මෙම කාලය පෙන්눔 කරනවා. මේ සතියේ ඔබගේ ජයවර්ණයේ ලාදම් පහද ජයංක අංක 5ද සුබ දවස බදාදාලා සිට දැක්වීමේ හැකියාව පවතිනවා. ඒ වගේම මේ සතියේ ඔබගේ අය 7ක් ලෙසත් වැය 5ක් ලෙසත් පෙන්눔 කරනවා. තුලා ලග්නයෙන් උපන් ඔබට මේ සතිය සහෝදර සමගිය ඇති කරවන්නා වූ කාල සීමාවක ඉදිරිය තමයි පෙන්눔 කරන්නේ. සැලසුම් සහගත කටයුතු කිහිපයකට අත ගැසීමට අවස්ථාව සැලසීමේ සතිය ආරම්භ වන තුලා ලග්න හිමි ඔබගේ සඳුග්‍රහය 12 1 2 3 යන භාවස්ථාන මතින් ගමන් කරනු ලබනවා. පරම්පරාගත දීපලක් හිමිවන අන්දමේ කටයුතු කිහිපයක්ම සැලසෙවි. එමෙන්නම සහෝදර පක්ෂ සමග සමගියේ ඇතිවන අන්දමේ කටයුතු කිහිපයක්ම සිදුවන්නා වූ කාල සීමාවක ඉදිරිය පෙන්눔 කරන්නේ. සතියේ මැද කාලයේදී වරින් වර මතුවන කොන්දේ අමාරුවක් වෙනුවෙන් ප්‍රතිකාර ලබා ගැනීමට සිදු වේවි. අසල්වැසි බහින් බස් විමාන දුර දෙක යාමට ඉඩකඩ ඇති බවක් තමයි පෙන්눔 කරන්නේ. විදේශගත ඥාතියෙකුගේ තොටු පඳුරු ලැබීමකට මඟ සැලසෙන්නා වූ කාලයක්. එමෙන්ම පවුලේ අය සමග විනෝද චාරිකාවක් යාමට අවස්ථාව උදා වේවි. එමෙන්ම දරුවෙකු පිළිමත් තීරණ ගැනීමේදී දුර දෙක සිතා බලා කටයුතු කරනවා නම් තමයි වඩා සුදුසු වෙන්නේ. මේ සදියපගේ ජයවර්ණයේ කොළපැහැල් ජයංක අංක 7ද සුබ දවස උදාලා සිට දැක්වීමේ හැකියාව පවතිනවා. ඒ වගේම මේ සදියපගේ අය 8ක් ලෙසත් වැය 5ක් ලෙසත් පෙන්눔 කරනවා. වෘශ්චික ලග්නයෙන් උපන් ඔබට මේ සතිය රැකියාවේ වෙනස්කමක් ඇති කරවන්නා වූ කාල සීමාවක ඉදිරිය තමයි පෙන්눔 කරන්නේ. පැරණි හිතවත්කමක් අලුත් වීමට මඟ සැලසෙමින් සතිය ආරම්භ වන වෘශ්චික ලග්න හිමි ඔබගේ සඳුග්‍රහය 11 12 1 2 යන භාවස්ථාන මතින් ගමන් කරනු ලබනවා. පවුලේ වැඩිහිටි ඥාතියෙකු වෙනුවෙන් අප කැපවි කටයුතු කිරීමට මඟ සැලසෙන්නා වූ කාලයක්. එමෙන්ම පවුලේ අය අතර විශ්වාසය දිනා ගැනීමට අවස්ථාව සැලසෙවි. රැකියාවේ කටයුතු වෙනස්කම් වලට භාජනය වීමට ඉඩකඩ ඇති කාලයක් විතරය පෙන්눔 කරන්නේ. හදිසි මුදල් වාසි සැලසෙන කාලයක් විතරය පෙන්눔 කරනවා. දරුවෝගේ අධ්‍යාපන කටයුත්තක් සඳහා විදේශ ගත වීමට කටයුතු සූදානම් වන්නා වූ කාල සීමාවක්. පවුලේ ගැටලුවක් විසඳා ගැනීමට නීතිය පිහිට පැදීමට සිදු වේවි. නිතර පවුලට යන්නේ කෙනෙකු පිළිමත් සැලකිලිමත් වේද කාලයක් විතරත් මෙම කාල සීමාව පෙන්눔 කරනවා. මෙම කාලය ඔබගේ ජයවර්ණයේ තැඹිලි පැහැද ජයංක අංක 4ද සුබ දවස සිකුරාදා ලෙස දැක්වීමේ හැකියාව පවතිනවා. ඒ වගේම මේ සතිය ඔබගේ අය 8ක් ලෙසත් වැය 6ක් ලෙසත් පෙන්눔 කරනවා. ධනු ලග්නයේ උපන් ඔබට මේ සතියේ විදේශ උපකාරයක් හිමිවන්නා වූ කාල සීමාවක ඉදිරිය පෙන්눔 කරන්නේ. අවිවේකී බව මගහැරී යමින් සතිය ආරම්භ වන ධනු ලග්න හිමි ඔබගේ සඳුග්‍රහය 10 11 12 1 යන භාවස්ථාන මතින් ගමන් කරනු ලබනවා. පවුලේ සතුරට සාම දාණය වෙනුවෙන් අලුත් පියවර කිහිපයක් ගැනීමට මඟ සැලසෙන්නා වූ කාලයක්. අතමිට මුදල් ගැවසෙන කාලයක්වත් වියපැහැදම් කිරීමේදී කල්පනාකාරීව කටයුතු කරන්නේ. වාහන ගනුදෙනුවක් වෙනුවෙන් අත ගැසීමට මඟ සැලසෙන්නා වූ කාලයක්. පවුලේ කෙනෙකු නිසා වංචා ප්‍රයෝගයට හසු වීමට සිදු වේවි. සතිය මැද කාලයේදී තමා සතු දෙයක් නැතිවීමට ඉඩකඩ ඇති බැවින් කල්පනාකාරීව කටයුතු කරන්නේ. යහපත් වූ අතේ වේදනාවක් නැවත මතුවිය හැකි කාලයක් විතර පෙන්눔 කරනවා. දරුවකේ විශේෂ ව්‍යාග්‍රහණයක් වෙනුවෙන් සතුට වීමට අවස්ථාව උදා කරවන්නා වූ කාල සීමාවක්. ඒ වගේම විදේශ ඥාතියෙකුගේ උපකාරයක් සැලසෙන කාලයක් විදිහට මෙම කාල සීමාව පෙන්눔 කරනවා. මෙම කාලයේ මෙම සතියේ ඔබගේ ජයවර්ණයේ කහපැහැල් ජයංක අංක 4ද සුබ දවස සඳහාලා දැක්වීමේ හැකියාව පවතිනවා. ඒ වගේම මේ සතිය ඔබගේ අය 8ක් ලෙසත් වැය 5ක් ලෙසත් පෙන්눔 කරනවා. මකර ලග්නයෙන් උපන් ඔබට මේ සතිය ආගමික වැඩසටහනක් වෙනුවෙන් කාලය ගතවන්නා වූ ආකාරයක් තමයි පෙන්눔 කරන්නේ. හදිස්සි ගනුදෙනුවකට මග සැලසීමේ සතිය ආරම්භ වන මකර ලග්න හිමි ඔබගේ සඳුග්‍රහය 9 10 11 12 යන භාවස්ථාන මතින් ගමන් කරනු ලබනවා. අමතර ලැබීම් වලට ඉඩකඩ සෑහෙන කාලයක් වුවත් වැයපස අධික වන අන්දමේ කටයුතු කිහිපයක්ම සැලසෙවි. පදිංචි ස්ථානයේ අඩුපාඩු කිහිපයක් සපුරා ගැනීමට අවස්ථාව උදා කරවන්නා වූ ආකාරයකුත් පෙන්눔 කරනවා. පැරණි හිතවතෙකු තමා සොයාගෙන කාලයක් විදිහට මෙම කාලය පෙන්눔 කරන්නේ. නිවසේ ආගමික වැඩසටහනකට කටයුතු සැලසෙන්නා වූ කාල සීමාවක්. හිතවතෙකු සමග
මුදල් ගණදුනුවක් කර ගැනීමට මඟ සැලසේවි. මව්පස ඥාතියෙකු නිසා කරදරකාරී බවක් ඇති කරවන්නා වූ ආකාරයක් පෙන්නුම් කරනවා. රැකියාවේ කටයුතු සම්බන්ධ තීරණ ගැනීමේදී දුරදිග සිතා බලා කටයුතු කරන්න. හදිසි වැටීම් තැලීම් වලට ඉඩකඩ ඇති කාලයබ්බෙමින් එදිනදා කටයුතු වලදී කල්පනාකාරීව කටයුතු කරනවා නම් ඔබට යහපතක්ම වෙනවා. මේ සතිය ඔබගේ ජයවර්ණයේ තැඹිලි පැහැ ජයංක අංක 3ද සුබ දවස බ්‍රහස්පතින්දා ලෙස දැක්වීමේ හැකියාව පවතිනවා. ඒ වගේම මේ සතිය ඔබගේ අය 7ක් ලෙසත් වැය 5ක් ලෙසත් පෙන්නුම් කරනවා. කුම්භ ලග්නයේ උපන් ඔබට මේ සතිය අමතර ලැබීම් පෙන්නුම් කරවන්නා වූ ග්‍රහ ගෝචරයක් තමයි ක්‍රියාත්මක වන්නේ. ලැබීම් මතින් යහපත් සතියක් වන අතර සඳුගේ ගමන 8 9 10 11 යන භාවස්ථාන මතින් සිදුවනු ලබනවා. මෙතෙක් ප්‍රමාද වීම පැවති කටයුතු කිහිපයක් සාර්ථකව නිමකර ගැනීමට හැකියාව ලැබෙන ලකුණු තමයි පෙන්නුම් කරන්නේ. ආගමික සැලසුමක් සඳහා දුර පළාතකට යාමටත් ඔබට සිදුවේවි. පවුලේ ගැටලුවක් විසඳා ගැනීමට නීතිය පිහිට පැතීමට සිදුවන්නා වූ කාලයක් විතර මෙම කාලය පෙන්눔 කරනවා. හිතවතුකගෙන් උපකාරයක් හිමි කරවන කාලයක් විතරත් මේ කාලය මෙම සතිය පෙන්눔 කරනවා. ඒ වගේම පවුලට අලුත් ඥාතියක සම්බන්ධ විය හැකි කාල සීමාවක් සතිය මැද කාලයේදී තන තන ඇවිදිලි වැඩි කරන අන්දමේ කටයුතු කිහිපයක් මියදීවි. දරුවෙකුගේ අසනීපයක් පිළිමත වෙනදාට වඩා සැලකිලිමත් විය යුතු බවක් තමයි පෙන්눔 කරන්නේ. අමතර ලැබීම් මතින් යහපත් කාලයක් විතර පෙන්눔 කරනවා. මෙතේ පැවති වක්‍රීමකින් නිදහස් වීමට මඟ සැලසේවි. මේ සතිය ඔබගේ ජයවර්ණය කොළ පැහැද ජයංක අංක 6ද සුබ දවස සඳහාලස දැක්වීමේ හැකියාව පවතිනවා. ඒ වගේම මේ සතිය ඔබගේ අය 7ක් ලෙසත් වැය 6ක් ලෙසත් පෙන්눔 කරනවා. මීන ලග්නයේ උපන් ඔබට මේ සතිය පොරොන්දු ගිහුසුමක් සාර්ථක වන ආකාරයක් තමයි පෙන්눔 කරන්නේ. සැලසුම් සහගත කටයුතු කිහිපයකටම අත ගැසීමට මඟ සැලසීමේ සතිය ආරම්භ වන මීන ලග්න හිමි ඔබගේ සඳුග්‍රහය 7 8 9 10 යන භාවස්ථාන මතින් ගමන් කරනු ලබනවා. නැතු දෙයක් නැවත ලබා ගැනීමට මඟ සැලසෙන්නා වූ කාලයක් පොරොන්දු ගිවිසුම් සාර්ථක වන අන්දමේ කටයුතු කිහිපයක්ම සැලසේවි. එමෙන්ම නීති ගැටලුවකට මැදිවීමට ඉඩකඩ ඇති බැවින් කල්පනාකාරීව කටයුතු කරනවා තමයි ඔබට මේ සතිය වඩාත් මෙහපත් වෙන්නේ. දරුවෙකුගේ විවාහ උත්සවයක් වෙනුවෙන් මෙහෙසීම් වැඩි කරවන්නා වූ කාල සීමාවක් නසුතු ලෙස හටගන්නා උගරේ වේදනාවට ප්‍රතිකාර ලබා ගැනීමට ඔබට සිදුවේවි. රැකියාවේ තනතුරු ලාභයක් පිළිබඳ බලාපොරොත්තු ඉටුවන්නා වූ කාල සීමාවක් නිතර පදිංචි ස්ථානයේ පිටත වාසය කරන්නට කටයුතු සැලසේවි. සති අන්තයේදී දරුවෙකුගේ විවාහයක් පිළිබඳ තීරණ ගැනීමට සිදුවන බවක් තමයි පෙන්눔 කරන්නේ. මේ සතිය ඔබගේ ජයවර්ණයේ කහ පැහැද ජයංක අංක 5ද සුබ දවස ඉරිදා ලෙස දැක්වීමේ හැකියාව පවතිනවා. ඒ වගේම මේ සතිය ඔබගේ අය 6ක් ලෙසත් වැය 5ක් ලෙසත් පෙන්눔 කරනවා. මාමේ ඔබ ඉදගෙනාවේ සමස්තයක් විදියට පොදු පලාපල විස්තරය පමණයි. ඔබගේ කේන්ද්‍රීය පවතින ග්‍රහ තත්ත්වයනෝ මෙම පලාපල විස්තර යම් තාක් දුරට වෙනස් වීමේ හැකියාව පවතිනවා. ඒ වගේම මතක් කරන්න ඕන අපගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන් අපගේ YouTube channel එක subscribe කරන්න. අප දාන ලග්න පලාපල එසනින් ඔබේ ළඟටම ගෙනවා ගැනීම සඳහා සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න. ඔබ සැමට සුබදායක කාලයක් උදා වේවා. තෙරුවන් සරණයි.